අපිට හම්බෙලා තියෙන Sony Bravia TV එකක් හම්බෙලා තියෙන අඟල් 43. මේකේ කිව්වේ නම් කස්ටමර් ගෙනල්ලා කිව්වේ මේකේ ස්ටෑන්ඩ් බයි වෙනවා සද්ද එනවා ටිකක් වෙලා ඊට පස්සේ නැති වෙලා යනවා කියලා. ඔන්න බලන්න මේක මොකද්ද ෆෝල්ට් එක කියලා. TV එක ඔන් කරලා අපි බලමු මොකද්ද මේකේ ෆෝල්ට් එක කියලා. පවර් දැම්මා හරි පවර් දුන්නා. ඊට පස්සේ අපි මේක ඔන් කරමු. ඔන්න TV එක ඔන් වුණා. ඔන්න බලන්න. ඔන්න සද්දය ඇහෙනවා මේ. සද්දය ඇහෙනවා. ඔන්න ස්ටෑන්ඩ් බයි වෙනවා. ඊට පස්සේ යම් ප්‍රමාණයකින් බ්ලින්කින් කෝඩ් එකක් අපිට මේකේ පෙන්නනවා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා ඇති මේ Sony TV වල erase ආපුවාම මේ erase වලට බ්ලින්කින් කෝඩ් කියලා જાතියක් තියෙනවා. මේ බ්ලින්කින් කෝඩ් වලින් මේ erase හොයාගන්න පුළුවන්. අපි බලමු මේකේ කීයක් බ්ලින්ක් වෙනවද කියලා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 6යි 6ක් බ්ලින්ක් වෙනවා. ඒ කියන්නේ මේක ඇවිල්ලා සාමාන්‍යයෙන් මේ 6ක් බ්ලින්ක් වෙනවා කියන්නේ මේක ඇවිල්ලා බෑක්ලයිට් කාඩ් එකේ එන ප්‍රශ්නයක්. ඩ්‍රයිවර් එකේ එන ප්‍රශ්නයක්. ඩ්‍රයිවර් IC එකේ එන ප්‍රශ්නයක්. ඉතින් මේක මේ ලොකුවට කාඩ් දාගෙන දඟලන්න එහෙම දෙයක් නෑ මෙතන. මේක හරි ලේසියෙන් පොඩියට මේ පොඩි වියදමකින් හරි ලේසියෙන් හදාගන්න පුළුවන් එකක් තමයි මේක. ඉතින් මේක හදන්න අපි බලමු කොහොමද කරන්න කියලා. මම ඔයගලන්ට කියලා දෙන්නම් මේක පොඩි ට්‍රික්ස් එකක් තියෙන්නේ. පොඩි වියදමක් කියන්නේ පොඩි ට්‍රික්ස් එකක් තියෙන්නේ. හැබැයි පොඩි වියදමක් කියන්නේ පොඩි ට්‍රික්ස් එකක් තියෙන්නේ කියලා මේක ගෙදර හදන්න යන්න එපා. ටෙක්නීෂියන් කෙනෙක්ට කියලාම හදා ගන්න ඕනේ. මොකද ගෙදර හදන්න ගිහිල්ලා පොඩි වියදමක් පොඩි මේ ට්‍රික්ස් එකක් තියෙන්නේ කියලා හදන්න ගිහිල්ලා ඊට පස්සේ ලොකු ප්‍රශ්න වලට මුහුණ පාන්න වෙනවා. ඊට පස්සේ TV එක ගන්න දෙයක් නැති නේ. ඒ නිසා ටෙක්නීෂියන් කෙනෙක්ටම කියලා හදාගන්න කියලා මම ඔයගලන්ට මතක් කරනවා. අපි බලමු වැඩි විස්තර කතා නැතුව කෙලින්ම මේකට ගිහිල්ලා මොකද්ද කරන්න පුළුවන් කියලා. ඔන්න TV එක තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති මෙන්න තියෙන මේකේ පවර් ඉන් වෙන කොටස, පවර් කාඩ් එක සහ LED driver කොටස කියන එක. කියන්නේ මෙන්න මේ හරිය මේ තියෙන driver IC එක, මේ තියෙන LED වලට යන line එක. ඊට පස්සේ motherboard දෙකක්. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති processor එක තියෙනවා. ඒ විදිහට තියෙනවා. මේ කිසි එකකට මේකටවත් ඔයගලන්ට මෙතනදී අත තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේකේ කෙලින්ම ප්‍රශ්නේ ඉන්නේ මෙන්න මෙතන තියෙනවා IC එකක්. මම ඔයගලන්ට ලං කරලා පෙන්නන්නම්. ලං කරලා පෙන්නන්නම්. බලන්න ඔන්න driver IC එක තියෙනවා. පේනවා ඇති driver IC එක. මේ තියෙන driver IC එක. මෙන්න මේ driver IC එක. මේකේ තමයි මේ ප්‍රශ්නේ එන්නේ. driver IC එක ඔන් වෙන්නේ නැති ප්‍රශ්නයක් තමයි ඉන්නේ. මේක ඔන් වෙන්නේ නැති වුනහම මේකෙන් වෝල්ටේජ් එක පාස් කරන්නේ නැති වුනහම මේකේ තියෙන බෑක්ලයිට් ටික ඔන් වෙන්නේ නැහැ. එතකොට මේකේ තියෙන පළවෙනිම ප්‍රශ්නේ තමයි බෑක්ලයිට් එකක් බෑක්ලයිට් ඔන් වෙන්නේ නැති ප්‍රශ්නේ. බෑක්ලයිට් එක ඔන් වෙන්නේ නැති වුනහම Sony TV වල ඔන්න වගේ error code එකක් පෙන්නනවා. ඉතින් අපි මේක හදාගන්නේ කොහොමද කියලා බලමු. ඔයගලන්ට පේනවා ඇති මේ IC එක මෙන්න මෙතන තියෙන පොඩි ඩොට් එකක් ඔයගලන්ට පේනවා ඇති. සාමාන්‍යයෙන් IC එක පින් ගනින්න ගන්නේ මේ ඩොට් එක 1 කියලා තමයි 1 2 3 4 5 6 7 8 9 10 11 12. එතකොට එහෙම ගනින්න ඔයගලන්ට අපහසුයි නම් මෙන්න මෙතන ඉඳලා 1යි 2යි 3යි කියලා ගණගෙන ඇවිල්ලා 11 වෙනි පින් එක 11 වෙනි පින් එකට මෙන්න මේ වගේ 10k රෙසිස්ටර් එකක් පාස්සලා මේ තියෙන 10k රෙසිස්ටර් එකක් පාස්සලා කොහොමද මේක හදාගන්නේ කියන එක මම කියලා දෙන්නම්. මේක හරිම ලේසි දෙයක්. අපි බලමු කොහොමද කරන්න කියලා. right මේ තියෙන්නේ ඔන්න ඔය කියන මේක. එතකොට අපි ගණගෙන යමු 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි
11යි කියන්නේ මෙන්න මෙතන තියෙන කැපාසිටර් එක SMD කැපාසිටර් එකට තමයි මේක සම්බන්ධ වෙන්නේ. අපි මෙතනට සම්බන්ධ කරලා සම්බන්ධ කරමු රෙසිස්ටර් එක. හරි ඉතින් හොඳයි යාළුවනි ඉතින් මම දැන් ඕගොල්ලොන්ට මේක පාස්සන හැටි පෙන්වන්න ගියාම පොඩ කරදර නිසා පාස්සල ඉවරලා ෆොටෝ එකක් විදිහට ඕගලන්ට ඔන්න දාලා තියෙනවා. ඒ කියන්නේ මේකේ එකේ ඉඳලා පළවෙනි පින් එක මේ ඩොට් එකේ ඉඳලා ගණගෙන ගියොත් එහෙම 36 වෙනි පින් එක තමා මේ පින් එකට තමා මේ 10k රෙසිස්ටර් එක පාස්සන්නේ. එහෙම නැත්නම් ඒ පාස්සන පැත්තෙම ගණගෙන આવුත් එහෙම 11 වෙනි පින් එකට මේ රෙසිස්ටර් එක 11 වෙනි පින් එකට සෙට් වෙන SMD කැපාසිටර් එකකට පාස්සල ඉවරලා මේ විදිහට සම්බන්ධ කරොත් ඔයාගේ ටීවී එක ඔන් කරගන්න පුළුවන්. මේකෙදි මේ කරන්නේ මේ IC එක රවට්ටනවා කිව්වොත් නිවැරදි. මොකද IC එකේ ලැබෙන සිග්නල් එක කියන්නේ ඔන් සිග්නල් එක නැති වෙලා ගියපුවාම අපි මේ විදිහට මේක සිග්නල් එක ලැබෙන විදිහට හදලා ඉවරලා මේක ග්‍රවුන්ඩ් එකට පාස්සපුවාම ඔයාගේ රෙසිස්ටර් මේ IC එක නැවත පණ ගන්න වෙනවා. රයිට් එහෙනම් ඔන්න ටීවී එක හදලා කෙලින් කරා මගේ වීඩියෝ එකක් තමයි දැම්මේ. මොකද මේ වෙන වීඩියෝස් දාන්න බෑ කොපිරයිට් වදින නිසා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ටීවී එක හදාගන්නේ. මෙන්න මේ වගේ මේකේ ප්‍රශ්නේ තිබ්බේ ඩ්‍රයිවර් IC එකේ ප්‍රශ්නයක්. ඒ කියන්නේ LED බෑක්ලයිට් එකේ ඩ්‍රයිවර් IC එකේ ප්‍රශ්නයක් තමයි තිබ්බේ. ඉතින් ඒ විදිහට 36 වෙන පින් එකට 10k රෙසිස්ටරයක් වොට් කාලයකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. 10k රෙසිස්ටරයක් පාස්සලා එතන තියෙන SMD කැපාසිටර් එකට පාස්සලා ඒක අරගෙන ග්‍රවුන්ඩ් එකට පාස්සුවට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ටීවී එක සාමාන්‍යයෙන් මෙන්න මේ තත්වයට ගොඩ ගන්න. හැබැයි ඉතින් මේක පළපුරුදු ටෙක්නීෂියන් කෙනෙක්ට වෙන්න ඕන පාස්සන්න. මොකද ගෙදර ඉඳගෙන ඔයා පාස්සන්න ගියොත් එක්ක IC එකේ පාත් එකක් ගලවලා යනවා, එක්ක රෙසිස්ටර් එක ගලවලා යනවා, පාත් එක කැඩෙනවා. අන්තිමට වාට ඒ පවර් බෝඩ් එක දාන තත්වයක් උදා වෙනවා. ඒක නිසා තමයි මම ඉස්සල්ලාත් කිව්වේ මේක පොඩි ට්‍රික්ස් එකක් වුණාට මේක කරන්න ඕන සාමාන්‍ය මේ සම්බන්ධව දන්න ටෙක්නීසියන් කෙනෙක්. ගෙදර ඉන්න ඔයත් ආරි මේක අපිට හරි ලේසිනේ කියලා පාස්සන්න ගියොත් එහෙම ඔයාට වෙන්නේ රුපියල් 5000 දීලා ඉවරලා මෙන්න මේ පවර් බෝඩ් එක දාන්න වෙන එක. එහෙනම් ඉතින් සියලු දෙනාටම ජය වේවා.